සුබ දවසක් ළමයිනේ. ගොඩ දවසකට පස්සේ ග්‍රැෆික් ටිප්ස් එකකින් එන්න හිතුවා. අද පොඩි කොළුවා නම් නෑ. උට වැඩක්ලු. ඉතින් මම තමයි යාවේ. අද කියලා දෙන්න යන්නේ Fiverr කරන කට්ටියට එහෙම ගොඩාක් ප්‍රයෝජනවත් වෙන වැඩ කටයුත්තක් ගැන. මේකෙන් කරන්නේ ඔයාලගේ වීඩියෝස් වල සයිස් එක අඩු කරන එක. හැබැයි ක්වොලිටි නම් වෙනසක් වෙන්නේ නැහැ. ඉතින් මේකෙදී ඔයාලට ප්‍රයෝජනවත් වෙන විදි දෙකීපයක් තියෙනවා. අපි හිතමුකෝ ඔයාට ඕඩර් එකක් එනවා. ඕඩර් එකේ ඩිලිවරි එක තියෙනවා GB 5ක් විතර. ඔයාට ඩේටා නෑ නේද එච්චර අප්ලෝඩ් කරන්න. ඩ්‍රයිව් එකට දාලා තමා දෙන්න වෙන්නේ. ඉතින් එහෙම කරන්නත් ලොකු ඩේටා ප්‍රමාණයක් යනවනේ. මේ ඇරෙනකොට නිකන් ඩිලිවරි එකට දෙන්න පුළුවන් මැක්සිමම් වගේ 1GB. එතකොට ඒක කරන්නත් බැහැ. ඉතින් ඒ වගේ වෙලාවට මෙන්න මේ ක්‍රමී ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ ඇරුණාම ඔයා ප්‍රයිවට් ඕඩර් කරන කෙනෙක් නම් ඔයාට සමහරක් විට ඔයාගේ කස්ටමර් එයාගේ වීඩියෝ සෙන්ඩ් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ සයිස් එක ගොඩක් වැඩි වුණාම ඩවුන්ලෝඩ් කරගන්න අමාරුයි. අන්න ඒ වගේ වෙලාවට ඔයාට පුළුවන් ඔයාගේ කස්ටමර්ට කියලා ඒකේ සයිස් එක අඩු කරගෙන මේ විදිහට ගන්න. ඉතින් මේක කරන ක්‍රම දෙකක් තියෙනවා. එක ක්‍රමයක් තමා ඔයා ඩිලිවරි එකට වගේ නම් ඔයාගේ ඩිලිවරි එක එක්ස්පෝර්ට් කරන වෙලාවට ඔයාගේ සොෆ්ට්වෙයාර් එකෙන්ම මේ විදිහට අඩු කරලා රෙන්ඩර් කරන්න පුළුවන්. ක්වොලිටි වෙනසක් නම් වෙන්නේ නැහැ. බය වෙන්න එපා. නැත්තම් ඔයා දැන් වීඩියෝ කරපු එකක් මොකක් හරි තියෙනවා. අපි හිතමුකෝ ට්‍රැවලින් වීඩියෝ එක. ඔයාට ඒ ටික එඩිට් කරගන්න ඔයාගේ කස්ටමර් දෙනවා. ඉතින් ඒක දෙන්න නම් එයාට ඩ්‍රයිව් ෆෝල්ඩර් එකට හරි කොහෙට හරි අප්ලෝඩ් කරන්න වෙනවා කියමුකෝ. ඒකේ සයිස් එක වැඩි. එතකොට ඒක අමාරු කරනවනේ. අන්න ඒ වගේ වෙලාවට අපිට වෙන ඇප් එකක් යූස් කරලා ඒකේ සයිස් එක කම්ප්‍රෙස් කරගන්න පුළුවන්. කම්ප්‍රෙස් කරාට ක්වොලිටි එකේ නම් ප්‍රශ්නයක් වෙන්නේ නෑ. බය වෙන්න එපා. ඉතින් ඔයාගේ වැඩවලට මේ දේ නම් ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. අපි ගිහින් බලමුකෝ වීඩියෝ එකට කොහොමද වැඩි වෙන්නේ කියලා. what's up guys, ඉතින් අදත් අලුත් වීඩියෝ එකක් ඇවිත් ඉන්නවා. කලින් විස්තරයක් නම් කරා වීඩියෝ එක ගැන. ඉතින් මුලින්ම කියන්න තියෙන්නේ මගේ channel එක subscribe කරන්න කියලා සුබුරුදු පරිදි හැමදාම කියන දේ තමයි. ඉතින් අද අලුත් දෙයක් කියලා දෙන්නේ අලුත් අපේ channel එක ගැන කියන්න හිතුවම SolidWorks tools කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලා දන්න දෙයක් වෙන්නත් පුළුවන්. SolidWorks කියන දේ SolidWorks කියන්නේ සාමාන්‍යයෙන් engineering field එකේ ඕනෑම කෙනෙක්ට අවශ්‍ය වෙන app එකක්. يعني ඉලෙක්ට් කරන කෙනෙක්ට උනත් සිවිල් කරන කෙනෙක්ට උනත් මෙකැනිකල් වලට අනිවාර්යෙන් අවශ්‍ය වෙන දෙයක් තමයි මෙන්න මේ SolidWorks කියන app එක. ඉතින් මේ app එක ගැන ටියුටෝරියල් සීරීස් එකක් කරන්න අපේ යාළුවෙක් පටන් ගන්න තියෙනවා. ඇත්තටම මමත් SolidWorks ඉගෙන ගන්නකොට YouTube එකේ මම වීඩියෝ බලුවාට මට හම්බුන්නේ නැහැ ගොඩක් දුරට ගොඩක් වීඩියෝස්. ගොඩක් ඒවා ඉංග්‍රීසි වීඩියෝස් විතරයි තිබ්බේ. සිංහල වීඩියෝස් අඩුවෙන්ම තිබ්බේ. මේක පටන් ගත්ත එක ගැන ගොඩක් සතුටුයි. ඒ කියන්නේ මෙයා හොඳ ටියුටෝරියල්ස් ටිකක් කරා ඉස්සරහට. අනිවාර්යෙන් ඔයා ඉංජිනේරින් ෆීල්ඩ් එකට යන කෙනෙක් ඉංජිනේරින් මොන හෝ ආකාරයේ ඉංජිනේරින් ෆීල්ඩ් එකට යන කෙනෙක් නම් අනිවාර්යෙන් මේ channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට ගොඩක් වැදගත් වෙයි. අනිවාර්යෙන් මේක දෙයක් කරන්න. ඒක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. හරි. මම යන්නම් මගේ වීඩියෝ එකට. ඉතින් මම කිව්වා කලින්ම ඔයාලට වීඩියෝ එක ගැන විස්තරයක් හඳුන්වීමක් කරා. ඉතින් මේකේ තියෙන්නේ දැන් මුලින්ම මම කිව්වා මේ මගේ තියෙන්නේ මම මේ කරපු බ්ලොග් එකක් අර ප්‍රයිවට් පැතුම්ගේ
බ්ලොග් එකේ ප්‍රොජෙක්ට් ෆයිල් එක මේ තියෙන්නේ. ඉතින් මම මේක එක්ස්පෝර්ට් කරනකොටම ඔයාලට සයිස් එක අඩු කරන්න මම කියලා දෙන්නම්. ඉතින් මේක කරනකොට අපිට අවශ්‍ය වෙනවා මීඩියා එන්කෝඩර් එකට මේක එක්ස්පෝර්ට් කරන්න ඕන. ඉතින් අපි ඔයාලා සාමාන්‍යයෙන් ඔයාලට මම කලින් වීඩියෝ එකක් කරා ඒ පිළිබඳව HandBrake වීඩියෝ එකක් වුණා. ඔයාලා මීඩියා එන්කෝඩර් එකට දාගෙන කරොත් එහෙම ඔයාලට කාලය අඩුවෙන් කරගන්න පුළුවන්. වගේම MP4 වගේ ෆෝමැට් වලින් කරගන්න පුළුවන්. ඉතින් මම මේක මුලින්ම ඉම්පෝර්ට් කරන්න අපේ මීඩියා එන්කෝඩර් එකට. එතනින් මම එක්ස්පෝර්ට් කරන්න එළියට. ඒ කියන්නේ රෙන්ඩර් කරන්න ගන්න. ඉතින් මම මේක control double M දුවාන් පස්සේ ඕපන් වෙනවා. මගේ මීඩියා එන්කෝඩර් එකට ඒක ලෝඩ් වෙනවා. මේ වෙලාවේ දැන් මගේ වීඩියෝ එකක් එන්කෝඩ් වෙන ගමන් තියෙන්නේ. ඉතින් මෙතෙන්ට තව ටිකකින් මේක එයි බලමු. ඔව් ඒක ඉම්පෝර්ට් වෙනවා. හරි වීඩියෝ මෙතෙන්ට ආවට පස්සේ අපි මෙන්න මෙතන තියෙනවා ප්‍රීසෙට් කියලා එකක්. මම මේ ප්‍රීසෙට් කියන එක ක්ලික් කරනවා. ක්ලික් කරලා පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් එයි. මේ වින්ඩෝ එක ඔයාලා හොඳට දන්නවා. මම කලින් මේක විස්තර කරලා තියෙනවා. මේ තියෙන තනිකරම අර ප්‍රීමියර් ප්‍රෝ එකේ එන වින්ඩෝ එකම තමයි තියෙන්නේ. මේක අපිට HandBrake වලට මේ විදිහටම ගන්න පුළුවන්. කිසි වෙනසක් නැහැ. ඉතින් මේ වින්ඩෝ එකේ මෙන්න මේ වීඩියෝ කියන එකේ මේ ටික යටට ගෙනිච්චාම පස්සේ මම මේක පොඩ්ඩක් මේ සමරි කෙනෙක් උඩ කරලා අයින් කරන්න. ඒතකොට මේක හොඳට පේනවා. මෙන්න මෙහෙම පල්ලට යනකොට ඔයාලට පේන්නේ මෙන්න මෙතන තියෙනවා ස්ලයිඩර්ස් දෙකක්. මෙතන තියෙනවා bitrate settings කියලා එකක් තියෙනවා. bitrate settings කියලා එකක් තියෙනවා. මෙන්න මේ bitrate settings වල මෙන්න මෙතන mbps මෙන්න මේ දෙකක් තියෙනවා. maximum brightness එකයි target brightness කියලා bitnet කියලා. මෙන්න මේ දෙක මම අඩු කරනවා පොඩ්ඩක්. දැන් ඔයාලට පේනවා මේක අඩු කරන්න කලින් මෙතන size එක පෙන්නනවා. size එක 920 දක්වා තමයි වෙන මෙගාබයිට්. මම මේක පොඩ්ඩක් අඩු කරනවා. මේක මම දෙනවා 5ක් විතර දෙන්න. මේකත් අඩු කරනවා. මේකත් 5ක් වුණාන් පස්සේ ඔයාලට පේන 900 ගාන තිබ්බ එක 400 ගානට අඩු වුණා. මේ විදිහට මම මේක ගොඩක් අඩු කරනකොට මෙන්න මෙතන size එක වෙනස් වෙනවා. ඔයා මෙතනින් වීඩියෝ එක බලුවොත් එහෙම කිසිම වීඩියෝ එකේ quality එකේ වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. මේකෙදි කිසිම අවුලක් වෙන්නේ නැහැ. අවුලක් නොවන විදිහට මේ විදිහට ඔයාලට මේක අඩු කරගන්න පුළුවන්. මේක බිඳුවරම අඩු කරන්න එපා. සාමාන්‍යයෙන් ඔයාලට හොඳ ගානක්. දැන් මෙතන 900 ගානක් තිබ්බ එක දැන් 200 ගානට මම අඩු කරා මෙගාබයිට්. මෙගාබයිට් 200 ගානට අඩු වුණා. ඉතින් ඔය විදිහට ඔයාලට මේක හොඳට අවශ්‍ය ප්‍රමාණයට අඩු කරගන්න පුළුවන්. එතකොට පොඩි ප්‍රශ්නයක් වෙන්න පුළුවන් සමහර අවස්ථාවලදී මෙතන වෙන්නේ ෆ්‍රේම්ස් ගාන අඩු කරන එක වෙන්නේ. ඒ කියන්නේ මේකේ ප්ලේ වෙන ෆ්‍රේම්ස් ගාන අඩු වෙනවා පොඩ්ඩක්. එතකොට සමහරක් වෙලාවට මේක අර ඔයාලා පේනවා ඉතින් හෙලවෙන අවස්ථාවල් වගේ පොඩ්ඩක් බ්ලර් වෙන්න බලනවා සමහරක් වෙලාවට. ඒ හින්දා මේක පොඩ්ඩක් චෙක් කරන ගමන් මෙන්න මේ අඩු කරන ප්‍රමාණයව තීරණය කරන්න. දැන් සාමාන්‍යයෙන් ගොඩාක් අඩු වුණොත් නම් ප්‍රශ්නයක් වෙනවා. මම රෙකමන්ඩ් කරනවා සාමාන්‍යයෙන් 5ක් වගේ දෙකම තිබ්බොත් එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක 321කට වගේ අඩු වුණා 920 ගානක තිබ්බ එකක්. ඒ කියන්නේ මෙගාබයිට් 600ක්ම අඩු වුණා. ඒතකොට මේ විදිහට අපිට රෙන්ඩර් කරනකොට මේ කියන්නේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරන අවස්ථාවේදීම අපේ වීඩියෝ එකේ සයිස් එක ගොඩක් කම්ප්‍රෙස් කරගන්න පුළුවන්. මෙතන කම්ප්‍රෙස් කිරීමක් තමයි ඉන්නේ. සයිස් එක අඩු වුණාට quality එක ලොකු වෙනසක් වෙන්නේ නැහැ. quality ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක කෙලින්ම අපිට මෙතනින් දෙන්න පුළුවන් quality එක. ප්‍රශ්නයක් වෙන්න තියෙන quality එක දෙන්න පුළුවන්. quality ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපොඩ්ඩක් මේක ප්ලේ කරලා බලන්න. ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් මම කිව්වේ වීඩියෝ එකක් එක්ස්පෝර්ට් කරන අවස්ථාවේදී සයිස් එක අඩු කරගන්න විදිහ. ඉතින් ඊළඟට කියලා දෙන්න යන්නේ එහෙම එක්ස්පෝර්ට් කරපු එකක් සාමාන්‍ය වීඩියෝ එකක් කරපු එකක් සයිස් එක අඩු කරගන්න කොහොමද කියලා කරගන්න කියන්නේ යන්නේ. මම මේ ක්ලෝස් කරලා මිනිමයිස් කරලා තියන්නම් මේක අයින් කරන්න.
හරි දැන් මම යන්නවා මම මේ විදිහට එක්ස්පෝර්ට් කරපු එක ගන්නම් මම හරි drive පැතුම් වීඩියෝ එක GB 1.69ක් තියෙනවා. ඒතර මේක තමයි මම අප්ලෝඩ් කරේ. මම මේ කම්ප්‍රෙස් කරන්න නැතුවම අප්ලෝඩ් කරපු එක කරේ. දැන් මම ඕපන් කරනවා මෙන්න මෙතනින් HandBrake. මෙන්න මේ ඇප් එක මම ලින්ක් එක දාන්නම් description එකේ. HandBrake කියන ඇප් එක මම ඕපන් කරගන්න. හරි HandBrake කියන ඇප් එක ඕපන් කරලා පස්සේ මෙන්න මෙතන files කියලා තියෙනවා. මේ ෆයිල් කියන එකට ගියාම මෙතනින් අපිට ප්ලේස් එක දෙන්න තියෙනවා අපේ ෆයිල් එකේ වීඩියෝ ෆයිල් එකේ හරි මම drive with පැතුම් කියන ෆයිල් එක දෙන්නම් මේකට මම ඕපන් කරගන්නවා ඊට පස්සේ මෙතෙන්ට ඕපන් වුණාට පස්සේ මෙන්න මේකේ අපිට පොඩි වෙනස්කම් ටිකක් කරන්න තියෙනවා මේක MP4 ම තමයි වෙනසක් කරන්න එපා මෙන්න මෙතන වීඩියෝ කියන එකට යන්න වීඩියෝ කියන එකට ගියාම පස්සේ මෙන්න මෙතන quality මෙන්න මේ quality කියන එකේ මෙන්න මේක චුට්ටක් මේ පැත්ත ස්ලයිඩ් කරගන්න සාමාන්‍යයෙන් 18ක් විතර කරගන්න 18ක් විතර කරලා ඊට පස්සේ මෙන්න මෙතන ෆ්‍රේම් රේට් එකක් තියෙනවා ෆ්‍රේම් රේට් එක අඩුම අගේ දෙන්න 23.976 කියන අගේ දෙන්න ඊට පස්සේ මෙන්න මෙතන ෆිල්ටර්ස් එහෙම දෙනවා මම ඕෆ් කරලා ඉන්න ෆිල්ටර්ස් දාන්න මොකුත් අවශ්‍යතාවයක් නැහැ නේ අපිට ඩයිමෙන්ෂන් එක අපි හොඳට බලන්න ඕනේ මෙතන දැන් මම මේක මම මේ සෝස් ෆයිල් සයිස් එක දීලා තියන්නේ මේ සයිස් එක උනාට වීඩියෝ එකේ සයිස් එක තියෙන්නේ මේක මොකද මම අර උඩින් යටින් කළු පාට ඉරි දෙකක් හදලා තියෙන විදිහට තියෙන්නේ නැත්නම් මේකම වැඩි කරත් ප්‍රශ්නයක් නැහැ වීඩියෝ සෝස් ෆයිල් එක තියෙන්නේ මෙන්න මේගේ කියන්නේ 1080p කියන්නේ HD quality එකට තමයි මම වීඩියෝ එක මෙතන රෙන්ඩර් කරන්න තියෙන්නේ කලින් හරි දැන් මම මේක බ්‍රවුස් කරගන්නවා මට ඕනි තැන මම මේක දෙන්නම් දැන් අපි ගත්ත තැනටම දාන්නම්කෝ මෙතන මම දෙන්න දීලා ඊට පස්සේ මම මේකේ මෙන්න මේ start encode කියන එක මම ක්ලික් කරනවා දැන් මේක encode වෙන්න පටන් ගත්තා මෙන්න මෙතන වාට පෙන්නනවා තාම පටන් ගත්තා නෑ විනාඩි 7කින් ඉවර වෙනවා කියලා ඒකට වැඩි වෙයි අපි බලමු මේ ඉවරෙච්චාම කොහොමද output එක කියලා Hello, welcome to Drive with පැතුම්. ඉතින් අද මම ගෙනල්ලා තින්නේ Toyota සහ Nissan වලින් ගෙනාපු vehicles දෙකක්. කොහොමද මේ හරියන්නේ නැහැ. A few moments later. හරි. Hello guys, welcome to Drive with පැතුම්. ඉතින් මම අද ඔයගොල්ලන්ට ගෙනල්ලා තින්නේ Nissan සහ Toyota තියෙනවා. Toyota එකෙන් ගෙනල්ලා තියෙන්නේ Corolla 110 එකක් සහ Nissan එකෙන් ගෙනල්ලා තියෙන්නේ FB40 vehicles දෙකක්. ඉතින් ඒක 40 නෙමෙයි ඔක 14. හරිද?